ආයිබෝන් දුවේ පුතේ දවස් කීපයකට පස්සේනේ හරි එදා අන්තිම වීඩියෝ එකේ අපි කතා කරලා තිබ්බේ employee 1 table එක හදලා තිබ්බනේ. Now this is the description about employee 1 table. It has 6 fields. මේකේ ශේත්‍ර 6ක් තියෙනවා. These are the data types. මේකට අපි අවසානයේ කතා කරේ ඒ වගේම සමහර ළමයි අහලා තිබුණා මේ මෙතන null එක ගැන එහෙම no years මොකද්ද කතන්දරේ කියලා මතකද? Here yes mean null values are accepted. In this particular field we can omit this field. Actually when we enter data we can omit this field. මේ ශේත්‍රය අපිට මේ නොසලකා හරින්න පුළුවන් අපි දත්ත ඇතුළත් කරන අවස්ථාවේදී. හරි? ඒ කියන්නේ city කියන එක නැතුව අපිට data එකක් enter කරන්න පුළුවන් කියලායි කියන්නේ. ඒතර මෙතන no කියන්නේ null values are not accepted. ඒ කියන්නේ හිස් අගයන් බාරගන්නේ නැහැ ඇතුළත් කරන්න බෑ. ඒ කියන්නේ නමක් නැතිව රෙකෝඩ් එකක් එන්ටර් කරන්න බෑ. Employee number, name and this age, right? Now those are essential things. ඒවා අනිවාර්යයෙන්ම ඇතුළත් වෙන්න ඕන දේවල්. හරිනේ? right then ඊට පස්සේ සමහර මේ ගැන අහලා තිබුණා මම කිව්වා මේක ගණන් ගන්න එපා. මෙතන තියෙන මේ default value එක. සාමාන්‍යයෙන් ඒ කියන්නේ සමහර data අපි enter කළේ නැති වුණාට default value එකක් දීලා තිබ්බොත් ඒක ඒ table එකට යනවා. ඒ කියන්නේ ඒ record එකට ගිහලා save වෙනවා. default value එක. දැන් උදාහරණයක් හැටියට අපි හිතමු country. ඒතර country වල default value විදියට තියෙනවා ශ්‍රී ලංකා කියලා. ඒතර ශ්‍රී ලංකන් කෙනෙක් නෙවෙයි නම් විතරක් country එක අපි change කරනවා. අන්න ඒ වගේ situation එකකදී. ඒතර ශ්‍රී ලංකන් නම් මේ enter කරන්න ඕනේ නැහැ. අපි country එක ශ්‍රී ලංකා කියලා ලියන්න ඕනේ නැහැ. අන්න ඒ වගේ දෙයක් හිතන්නකෝ. හරි. එතකොට අපි අද පටන් ගන්න වෙන්නේ data types වලින් නේද? Now these are the different data types. Here you can see the different data types: char, varchar, decimal. What is mean by char? What is varchar? Decimal, int, int කියන එක. හරි. එතන මේවා තමයි data types. දත්ත ප්‍රරූප. අපි බලමු ඒ ටික. Date for a date value. This is the format. මේක තමයි අපි තලේ හැඩරුව විදිහට සාමාන්‍යයෙන් enter කරන්නේ DDMM ඒ වගේම මෙතන year එක අවුරුද්ද තියෙනවානේ. small int කියලා කියන්නේ integer int කියන්නේ integer කියන අදහස. ඒ කියන්නේ නිකිල සංඛ්‍යා පූර්ණ සංඛ්‍යා කියන එක. එතකොට මෙතන -32768 to 32767 වෙනකන් යන්න පුළුවන්. ඊළඟට මෙන්න මෙතන මේ decimal float කියලාත් අපි දානවා. decimal කියලා දාන්නේ මේ real numbers, decimal values. That mean numbers with decimal places. That particular data requires 2 decimal places or 1 decimal place, something like that, right? හරි. දැන් මෙතන බලන්න decimal 8,2 කියලා කියන්නේ the total length, maximum number of digits that we can enter. අපිට ඇතුල් කරන්න පුළුවන් උපරිම ඉලක්කම් ගණන 8යි. ඒ 8න් දෙකක් decimal places දශම ස්ථාන වෙනුවෙන් allocate වෙනවා. එතකොට මෙන්න මේක තමයි ඔය අදහස තියෙන්නේ. එතකොට එහෙනම් ඔයා කියන්න what is the maximum number that you can save in this particular type. මෙන්න මේ දත්ත වර්ගය තුල ප්‍රරූපය තුල තැන්පත් කරන්න පුළුවන් උපරිම අගය කීයද? එතකොට මේකේ සම්පූර්ණ දෙක ඉලක්කම් 8යි නම් දෙකක් decimal places දශම ස්ථාන වලට වෙන් වෙනකොට මෙතනට 6ක් එනවා. එහෙනම් 999,999.99. ඒතර මේක තමයි තියෙන්නේ. දැන් උදාහරණයක් හැටියට කෙනෙක්ගේ salary එකකට අපි මේ විදිහට data type එක දැම්මොත් මේක තමයි maximum value එක. Suppose one particular employee gets 12 lakhs salary. හරි. යාගේ salary එක 12 lakhs ලක්ෂ 12ක් ලොකු ගාණක්. හරි. ඒතකොට ඒ ගාණ මේකට enter කරන්න බෑ. හරි. එහෙනම් මට කියන්න මේකට solution එකක්. එතකොට දැන් යම් ආකාරයකට අපි database එක හදනකොට කලින්ම දන්නවා නම් 12 lakhs salary එකක් තියෙන අය ඉන්නවා කියලා. එහෙනම් මෙතනට 9 කියලා දැම්මනම් හරිනේ. හරි. එතකොට ඒ විදිහට table එකක් අපි හදද්දී හරි database table එකක් හදනකොට මේ data type එක තෝරගන්න එක හරි වැදගත්. හරි. එතකොට මේ when you are creating the database, when you are creating the tables inside the databases, it is very important to identify the correct data types. නිවැරදි දත්ත වර්ග හඳුනා ගැනීම ඉතා වැදගත් වෙනවා. ඒ වගේ මේ data වලට දෙන්න ඕන size එක ප්‍රමාණය.
හරි. දැන් මෙතන තව තියෙනවා ටෙක්ස්ට් ටයිප් data වලට අකුරු මෙතන අකුරු 65535ක් වෙනකන් යන්න පුළුවන්. ඊළඟ time values කාලය සඳහන් කිරීම සඳහා ඒතර ඒකේ තියෙනවා hours minutes seconds විදියට යනවා. දැන් මෙන්න මේ දෙක වැදගත් cha and vacha. here cha කියන්නේ මෙතන character කියන එක. ඒ කියන්නේ අකුරු. එතකොට මේකේ මේ n කියලා දාලා තියෙනවා මෙතන. n කියන්නේ number of characters we allocated for that particular data. ඒ දත්තේ වෙනුවෙන් අපි වෙන් කරන අකුරු ගණන. හරි? එතන වාචා කියන්නේ මොකක්ද? variable cha කියන එකේ අදහස් වෙන්නේ මොකක්ද? දැන් මෙතන m කියන්නේ උපරිම අකුරු ගණන. මම ඒක මේ විදිහට පෙන්නන්නම්. දැන් මෙතන මෙහෙමයි. දැන් මේකේ ID එක අපි දාලා තියෙනවා cha4 කියලා. ඒ කියන්නේ මේකට අකුරු 4ක් තියෙනවා. ID එකට අකුරු 4ක් තමයි තියෙන්නේ. So what is the difference between cha and vacha? මේ දෙකේ වෙනස මොකක්ද? මෙන්න මේක හොඳට තේරුම් ගන්න. name cha10 කියන්නේ name is the field name. අර මේ උපලෑ කීකේ නම තමයි මේ තියෙන්නේ ශේත්‍රයේ නම. එතකොට cha10 that is the data type. Okay, now that mean we have allocated 10 characters for a name. නමක් වෙනුවෙන් අකුරු 10ක් allocate කරනවා. වෙන් කරලා තියෙනවා. RAM එකේ වෙන් වෙනවා. ඒවා hard disk එකට යනකොට hard disk එකේ වෙන් වෙනවා. නමුත් අපි දන්නවා නමක තියෙන නියත ප්‍රමාණයක් නෙවෙයි. දැන් උදාහරණයක් හැටියට ජෝන් කියන නම ගත්තොත් එහෙම මේකේ අකුරු 4යිනේ තියෙන්නේ. ඒතර cha10 කියලා දුන්නාම ඒතර අකුරු 6ක ඉඩක් අපතේ යනවා. මේක wastage එකක් වෙනවා. But when we are assigning vacha, what happened? Vacha mean variable character. Maximum we can go up to this limit. That means 10 characters. But if 4 characters are required, it doesn't matter. Actually, space is allocated for 4 characters. මේකේ අදහස තමයි සැබවින්ම දැන් අකුරු 4 නම් ඕන. දැන් ජෝන් කිව්වහම අකුරු 4යි. එතකොට ඉතුරු 6 වෙන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ allocate කරන්නේ නැහැ. ඒක ඉඩ වෙන් කිරීමේ අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා අපි දන්නවනම් අපි save කරන්න යන data එකේ තියෙන්නේ අර variable characters කියලා. ඒ කියන්නේ වෙනස් වෙන ප්‍රමාණයක් නම් කෙනෙක්ගේ address එක, කෙනෙක්ගේ city එක හරි. එතකොට මේක වෙනස් වෙනවනේ අකුරු ප්‍රමාණය නේද? එතකොට අපිට පුළුවනි මේ වාචා කියන එක තමයි අත්‍තරම අපි පාවිච්චි කරන්න ඕනේ මේ වගේ situations වල. එතකොට cha කියන එක අපි පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට අපි දන්න fix number of characters නියත අකුරු ප්‍රමාණයක් තියෙනකොට. දැන් උදාහරණයක් හැටියට ටෙලිෆෝන් නම්බර් මේක හඳුන්වනවා අකුරු 10ක් කියලා. දැන් ඊළඟට ප්‍රශ්නයක් වෙයි ඔයා මට අහයි මේ ටෙලිෆෝන් නම්බර් එකට අපි ගන්නේ මේ නම්බර් එකක් නේ. ඒකේ තියෙන ඉලක්කන්නේ නේ. අපි සාමාන්‍ය භාවිතයේදී මේක ඉලක්කම් කියලා සැලකුවට databases වලදී මෙතනදී ටෙලිෆෝන් නම්බර් එක අපි නම්බර් එකක් විදිහට ගන්නෑ. Right? Now remember telephone number is not a number in databases. හරි. ඒක මේ වෙන කොහාවත් ගිහිල්ලා කියන්න එපා telephone number is not a number කියලා. හරි. ඒක මේ database technology එක තුල අපි සලකන්නේ number එකක් නෙවෙයි. Generally telephone numbers we are not using for calculations. එතකොට ටෙලිෆෝන් නම්බර්ස් ගණනය කිරීම සඳහා භාවිතා කරන්නේ නැහැ. ඒ කියන්නේ කැල්කියුලේෂන්ස් වල කවුරුවත් ටෙලිෆෝන් නම්බර්ස් එකතු කරලා බෙදලා වැඩි කරලා ඇවරේජ් එක හොයලා ඒව කරන්න යන්නේ නැහැ නේද? කැල්කියුලේෂන්ස් වලට ගන්න ඒවා තමයි INT වෙන්නේ, ඉන්ටිජර් වෙන්නේ. ඒතර අපි ටෙලිෆෝන් නම්බර් එකක් කිව්වහම ඉන්ටිජර් කියන එක දානවා නම් ඒක කැල්කියුලේෂන්ස් වලට පාවිච්චි කිරීමක් වෙන්න ඕන. ඒතර මෙතන මේ cha10 කියලා ගන්න කාරණය වෙන්නේ මේකේ තියෙන fixed length එකක් නේ. නියත මේ දිග ප්‍රමාණයක් තියෙන්නේ. ඊළඟට තව එකක් තියෙනවා මෙතන age කියන්නේ integer එකක්. අන්න age එකට ගන්න අපි int කියලා. ඒතර age එක අපි calculations වලට ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් කෙනෙක්ගේ අපි හිතමු මේ ඇයි අපිට age එකේ average එක හොයන්න වෙන්නේ නැද්ද? සමහර අවස්ථාවක වෙන්න පුළුවන් නේ. යම් ආකාරයකට දැන් මේ ආයතනයේ ඉන්න සේවකයින්ගේ වයසේ සාමාන්‍යගේ කීයද? ඇවරේජ් එකක් හැටියට කීයද? ඒතර සීනියර්ස්ලාගේ ඇවරේජ් එක මෙහෙමයි. ඒතර ජූනියර්ස්ලාගේ ඒජ් ඇවරේජ් එක මේ විදිහට යන්නේ. අන්න ඒ වගේ කැල්කියුලේෂන්ස් වලට ගන්න වෙනවා. ඒක නිසා INT කියලා එතන ගත්තා. integers in other hand we supposed to keep the integer values not the real numbers. තාත්වික සංඛ්‍යා නෙමෙයි පූර්ණ සංඛ්‍යා විතරයි මේකේ සේව් වෙන්නේ. ඊළඟට මම මෙතන 2යි කියලා ගන්නෙ වෙන් කරන අකුරු වෙන් කරන ඉලක්කම් ගණන 2යි. හරි?
එතකොට මේ දැන් මේක එතකොට සාධාරණ වෙන්නේ ඔය employees table එකක වගේ පුළුවන්. එතකොට මෙහෙම දුන්නොත් 99ට වඩා වැඩි නම් එකක් බෑ. එතකොට people වගේ ලියලා අපි personal information save කරන තැනකදී age එකට 2 digits දෙන එක සාධාරණ වෙන්නේ නැහැ. මොකද අවුරුදු 99කට වඩා වැඩි අය ඉන්න පුළුවන්. නමුත් ආයතනයක හදන database එක age එක INT2 කියලා දුන්නට ගැටලුවක් නැහැ. ඒ වගේ අපි මේ situation එක අනුව බලලා තමයි මේ data types ඒවා with එක මේවා decide කරන්නේ. Right? Right. Here you can see the boolean. Boolean mean true or false. ඔව්සා නැත කියන එක. ඒ කියන්නේ only two status of data. There are certain data in the world we can see only two status. මේ ලෝකේ තියෙනවා යම් යම් දත්ත තියෙනවා. ඒවැ ආකාර දෙකක් පමණයි පවතින්නේ. මේක අපිට ඕනම දෙයකට apply කරන්න පුළුවන්. ඒ කියන්නේ member non member. සමාජිකයෙක්ද නැද්ද? මේල්ද ෆීමේල්ද වගේ ඕනනම් පාස් ෆේල් හරි මේ ඕනම දෙයකට මේක කියන්නේ two status විතරක් අපි යම් සිදුවීමකට ගන්නවා නම් ඒ දෙයකට මේක බූලියන් කියන එක ගන්න පුළුවන්. right integer කියන්නේත් අර int අදහසම තමයි. ඒතර මේවා තමයි අපි data types විදිහට සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. Now we have to create another two tables, project table and project employee table. Right, I am going to give the description of this table and you try to build it. මම මේ description එක දුන්නාම ඔයා එක හදන්න. ඒ කොහොමද හදන්නේ? You have to write the SQL, right? You have to write the SQL statements to build this table. It has only 3 fields. ශේත්‍ර 3ක් තියෙන project කියන table එක ව්‍යාපෘතිය කියන වගුව මම නිර්මාණය කරන්න යනවා. අර එහෙනම් මේකේ SQL එක කොහොමද එන්නේ බලන්න. right බලන්න මේක හරිද කියලා. create table project p number, that is the primary key project number. අර char2, that mean we are using only 2 characters as project numbers. ඊළඟට project name එක තියෙනවා, location එක තියෙනවා, එච්චරයි fields ටික තියෙන්නේ. එතකොට primary key එක නිර්මාණය කරන එක ක්‍රමවේදයක් තමයි ඒ ෆීල්ඩ් එක අපි ලියන ඒ පේලියෙම අපිට පුළුවන් primary key කියලා ලියන්න. ඒක වචන දෙකක් විදියටයි එන්නේ. Primary key is 2 words. right then comma right හරිනේ හිතුව ටික. okay දැන් කොහොමද අපි මේ create කරපු එකේ structure එක බලන්නේ? මතක ඇති describe නේද? describe project කියලා ලියනවා. semicolon හරිනේ. එතන මේ විදිහට ස්ට්‍රක්චර් කරනවා. එතන primary key එක විතරයි null value එකක් වෙන්න බැරි විදිහට තියෙන්නේ. Okay, then we are going to create another table. This is the one. It means project employee. මම මේක ER diagram එක වෙනම පස්සේ සම්බන්ධ කරගන්නම්. දැන් මේකේ අරමුණ තමයි employees are assigned for projects. ව්‍යාපෘති වලට සේවකයන් තමයි අනියුක්ත කරන්නේ. එතකොට දැන් ඒ අයගේ විස්තර ඒ කියන්නේ වැඩ කරන පැය ගණන තමයි මේ ටේබල් එකට ගිහිල්ලා තියෙන්නේ. හරි. එතකොට මම මෙන්න මේ ටේබල් එකයි හදන්න යන්නේ. හරි. එනසා ඔබ උත්සාහයක් ගන්න මේකේ දැන් විශේෂත්වය තමයි මේ ටේබල් එකේදී අපිට කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. දැන් මෙතන primary key එකට තියෙන composite primary key එක. සංයුක්ත ප්‍රාථමික යතුරක්. ඒකයි මෙතන PRI කියලා මේ දෙකටම තියෙන්නේ. employee number, project number මේ දෙකම තමයි composite primary key එක විදියට සංයුක්ත ප්‍රාථමික යතුර විදියට තියෙන්නේ. right ඒ වගේම මේවා foreign keys හැටියටත් තියෙනවා. ආගන්තුක යතුරු හැටියටත් තියෙනවා. because EMP number is the primary key of employee table. P number is the primary key of the project table. නේද? EMP number, P number කියන්නේ වෙන tables දෙකක තියෙන primary keys. එතන මෙතනදී ඒක foreign key වෙනවා. right අපි කොහොමද මේක කරගෙන යන්නේ? right දැන් මෙතනට අදාළ මේ SQL එක මම මෙන්න මේ විදිහට පෙන්නන්නම්. create table prg emp first field emp number. හරි. දැන් මෙතනදී මම primary key කියලා ලියලා නැහැ. ඒක මට මෙහෙම ලියන්න පුළුවන්. හරි. last line එකේදී ඒක ලියන්න පුළුවන්. අපි මෙතන second field එක ගත්තාම p number char2
hours, number of hours project එක වැඩ කරන පැය ගන්න. එතකොට int2 කියන එකේ තේරුම මොකද්ද? We can keep maximum 2 digits. So what is the maximum number you can save in this field? මේ ශේත්‍රය තුල තැන්පත් කරන්න පුළුවන් උපරිමාගය කීයද? 99 නේ. 99ක් තමයි එන්නේ. හරි. එතකොට මෙතන මම primary key emp number, p number කියලා අන්න මේ විදිහට තමයි composite primary key සංයුක්ත ප්‍රාථමික යතුරක් අපි නිරූපණය කරන්න. මේක තමයි හොඳම විදිය. අපි මේ ෆීල්ඩ්ස් ටික ලියලා අන්තිමට අවසාන පේලියේදී හරි ලියනවා primary key emp number, p number කියලා ලියනවා. හරි මම මෙන්න මේ SQL එක දැන් execute කරන්න යන්නම්. right. එතකොට මම මේක කෙලින්ම මෙතනට paste කරේ ගමන්ම මෙතන run වුණා query okay. හරි දැන් අපි බලාපොරොත්තු වෙන්නේ මේකේ අපි බලමු මේක describe කරලා බලමු. ඒ කියන්නේ structure එක අපි බලමු. right describe prg emp කියලා දාලා semicolon දාලා enter කරනවා. හරි දැන් මෙතනදී වාට පේනවා pri කියලා තැන් දෙකක සඳහන් වෙනවා. එතන මේ ආකාරයෙන් තමයි composite primary key එක නිරූපණය වෙන්නේ. Here you can recognize the composite primary key. right. හැබැයි මේකේ තව අඩුවක් තියෙනවා. ඒ තමයි අපි foreign keys define කළේ නැහැ. foreign key එක අපි define කරන්න ඕන. අපි කියන්න ඕන මේ emp number කියන්නේ employee table එකේ emp number කියන එක තමා කියලා. ඒකේ තියෙන වැදගත්කම තමයි අපි මේකට record එකක් දානකොට ඒ record එකේ අනිවාර්යයෙන්ම තියෙන emp number එක employee table එකේ තියෙන්න ඕන. එහෙනම් නැත්තම් conflict situation එකක් වෙනවනේ. project එකක වැඩ කරලා තියෙනවා employee කෙනෙක්. හැබැයි යාගේ emp number එක නැහැ employee table එකේ. එහෙම වෙන්නේ නැහනේ. එහෙම වෙන්න බෑ. ඒතර employees ලා තමයි projects වල ඉන්නේ. එහෙනම් අපි කොහොමද මෙතනට foreign keys දෙන්නේ? දැන් අපි foreign key එක කොහොමද define කරන්න කියන ඉගෙන ගන්න ගමන් තව දෙයකට අපි එනවා. ඒ තමයි how to modify the structure of an existing table. පවතින වගුවක structure එක ආකෘතිය වෙනස් කරන්න කොහොමද? අපි table එකක් හදලා ඉවරයි. නමුත් අපිට ඒ table එකේ වෙනස්කම් කරගන්න ඕන. අපිට අලුතෙන් field එකක් දාන්න තියෙනවා. අපිට primary key කියලා define කරන්න තියෙනවා. foreign key කියලා define කරන්න තියෙනවා. ඒ වගේ modification හඳුන්වන්නේ මෙන්න මේ විදිහට SQL වල ඒ තමයි alter table. හරි එතකොට මේ SQL හරිම වටිනවා. මේවා වාගේ මතකයේ තියෙන්න ඕන. දැන් මේ වීඩියෝ එක බලන වගේම මේ වීඩියෝ එකත් එක්කම ගෙදර කම්පියුටර් එකේ මේ ටික ඔක්කොම ප්‍රැක්ටිකලි බලන්න ඕන. මේ හැම එකක්ම ප්‍රැක්ටිකලි බලන්න ඕන. දැන් ඔබ පන්තියට එනකොට අපි ඉදිරියේදී පන්ති පටන් ගන්න අවස්ථාව ලැබුණාම අනිවාර්යයෙන්ම මේ මම පබ්ලිෂ් කරලා තියෙන වීඩියෝ ටික බලන්න ඕන. මේවායේ මෙතනින් එහාට අහන ප්‍රශ්න අපි පන්තියේදී සම්බන්ධ කරන්නේ ඔයා මේ ටික බැලුවා කියන දේ මත. ඒ වගේ බැලුවා වගේම මේක ප්‍රැක්ටිකලි කරලා තියෙන්න ඕන මේ ටික. right? හරි. alter table project employee add foreign key. අන්න alter table මේක එතන ලියා ගන්න add foreign key add කරනවා foreign key එකක්. එතනත් two words emp number. right? now we assign emp number as a foreign key. අපි අනියුක්ත කරනවා foreign key එකක් හැටියට ආගන්තුක යතුරක් හැටියට. එතකොට foreign key කියන්නේ වෙන table එකක තියෙන primary key එකක් නේ. එතකොට ඒකත් අපි මෙතන කියන්න ඕන. foreign key නම් ඒක වෙන තැනක තියෙනවා. ඒ තියෙන්නේ කොහෙද? references කියලා employee, this is the table, employee table එකේ emp number එක. right? එහෙනම් මෙන්න මේ ආකාරයට තමයි අපි foreign key එකක් දෙන්නේ. එහෙනම් අවසානයේ semicolon එක දීලා මම මේක run කරන්නම්. ඒකේ කියනවා query okay කියලා කියනවා. හැබැයි තව foreign key එකක් මේකේ තියෙනවා නේද? ඒතර p number කියන්නේත් foreign key එකක්. right? ඒතර මම ඒකත් මෙන්න මේ ආකාරයෙන් alter table prg emp. what is alter table? alter table mean we are modifying an existing table. අපි පවතින වගුවක් වෙනස් කරනවා, සංස්කරණය කරනවා. ඊළඟට add foreign key p number references කියලා දානවා project වල p number එක. එතකොට මේ දෙක equal වෙන්න ඕනේ නැහැ. කියන්නේ නමින් සමාන වෙන්න ඕනේ නැහැ. හොඳයි. හැබැයි data types ඒවා සමාන විදිහට තියෙන්න ඕන. සාමාන්‍යයෙන් අපි ඔය conflict situation එකක් වෙන්නේ නැති වෙන්න මේ අපි ගන්න same name තමයි ගන්නෙ. නමුත් ඒක නීතියක්ම එහෙම නෙවෙයි. right. Enang our table is completed. It has a composite primary key as well as two foreign keys. හරි එහෙනම් ආගන්තුක යතුරු දෙකක් සහිත වගුවත් ඒ වගේ සංයුක්ත ප්‍රාථමික යතුරක් තියෙනවා.
Right, then we are going to insert records into a table. How to insert a record into a table? වාර්තාවක් අපි වගුවකට දාන්නේ කොහොමද? Right, this is the way we insert new data into a table. මෙන්න මේ ආකාරයෙන් තමයි වගුවකට අපි නව දත්ත එහෙම නැත්නම් වාර්තා records අපි දාන්නේ. එතකොට මේකේ insert into. එතකොට insert into දැන් මේ දෙකම keywords. දැන් මේවා සාමාන්‍යයෙන් අපි caps lock on කරලා type කරනවා. capital අකුරු වලින් තමයි papers වලම තියෙන්නේ. ඒක ගැටලුවක් නැහැ. අපි ඉගෙන කලින් කතා කළා. ඔබට පහසු විදියට ලියන්න. insert into employee. එතකොට employee කියන්නේ table එක values. මෙන්න මේක වැදගත්. එතකොට මේ තියෙන fields order එක අපි SQL වලදී ඒ order එක සලකලා මේ විදියට දෙනකොට ඒ order එකට තමයි දෙන්න ඕනේ. හරි. බලන්න මේකේ තියෙන fields order එක මොකක්ද කියලා ශේත්‍ර පිළිවෙල මොකක්ද කියන එක. Here you can see the sequence of fields. ශේත්‍ර පිළිවෙල මෙතන දකින්න හම්බ වෙනවා. EMP number, name, city, salary, age, telephone number. ඒතර ඒ පිළිවෙලට තමයි අපි values ටික ඒ අගයන් ටික ඇතුළත් කරන්න ඕන වෙන්නේ. ඒතර මේ තියෙන්නේ ඒ sequence එක තමයි. right? ඒතර EMP number එක ඊට පස්සේ name, city මේ ආකාරයට මෙතන සඳහන් වෙනවා. right. එහෙනම් මම මේ data එක enter කරන්න මුලින්ම then record is inserted, it says query okay. දැන් ඒ කියන්නේ මේ record එක මේ වාර්තාව ඇතුළත් වෙලා තියෙනවා. එහෙනම් අපි පළවෙනි record එක enter කරා. and එයාගේ number එක මෙතන තියෙනවා EMP number එක, city එක තියෙනවා, salary එක තියෙනවා 100,000 rupees විදියට. ඒකට මම මේ මෙතන මම 100,000 කියලා දැම්මේ. ඒක decimal places එක්ක record එකේ save වෙනවා. ඊළඟට 37 කියන්නේ මොකක්ද? age එක නේද? එතකොට ටෙලිෆෝන් නම්බර් එක මේ ආකාරයට තියෙනවා. ඒක string එකක් හැටියට, text එකක් හැටියට, වචනයක් හැටියට තමයි අකුරු 10ක වචනයක් හැටියට තමයි save වෙලා තියෙන්නේ. Then I am going to insert the next record. That is about Atula. Right. In this case, one data is missing. That is telephone number. එතකොට මෙතන telephone number එක නැහැ. Suppose Atula does not have a telephone number or something else, right? Right, whatever the reason, it doesn't matter. That then කොහමද telephone number එකක් මෙතන නැහැ. ඒක not null field එකක් නෙවෙයි. ඒක නිසා ප්‍රශ්නයක් නැහැ. හරි. එතනදී අපි මෙන්න මේ විදිහට දෙන්න ඕන අපේ enter කරන්න යන fields ටික. අපි දෙන්න ඕන enter කරන්න යන fields ටික මොනවද කියලා දෙන්න ඕන. හරි. මෙතන මේ sequence එකට තමයි අපි data ටික දෙන්නේ. එතකොට අර table එකේ තියෙන sequence එක, ඒ කියන්නේ ඒ පිළිවෙල අදාළ වෙන්නේ නැහැ. හරි. In this case you have to consider the given sequence here. Right? That means the first you have to put the employee number, name. So 300 is the employee number, Atula is the name. Right, likewise. හරි. එහෙනම් අපි මේ data එක enter කරලා බලමු. Now I have inserted that record also. Now you know there are two records in the table. Right. Then we are going to see the records. ඊළඟට අපි යන්නේ මේවායේ තියෙන වාර්තා බලන්න. මේ වගුවේ තියෙන වාර්තා ටික බලන්නයි අපි යන්නේ. How to see the available records? කොහොමද අපි මේකේ තියෙන වාර්තා බලන්නේ? ඒකට කරන්නේ අපි select කියලා type කරනවා. select. This particular keyword we are using to view the data. දත්ත බැලීම සඳහා තමයි අපි select කියන keyword එක වචනය පාවිච්චි කරන්නේ. command එක පාවිච්චි කරන්නේ. select all කියන්නේ මෙතන අපි asterisk mark එක දෙනවා. ඒ කියන්නේ මම පහු වෙලා විස්තර කරනවා. from, then we have to give the table name. employee. Right? After that I have to put the semicolon. මෙන්න මේ ආකාරයට semicolon එක දුන්නා. දැන් අපිට පේනවා අපි enter කරපු records දෙක. මේක තමයි table එක. මේක තමයි වගුව. In this table we can see two records and Atula. Here you can see Atula does not have the telephone number. It says it is null. මෙතන null කියලා තියෙනවා. null කියන එකේ අදහස තමයි his අගයක්, empty value කියන එක. හරි. එහෙනම් මෙන්න මේ විදිහට අපි records දෙකක් මේකට enter කළා.
දැන් මම බලාපොරොත්තු වෙන එම්ප්ලොයි ටේබල් එක ඔයා හදන්න ඕන. මම මේක ඒ ටේබල් එක මම සම්පූර්ණයෙන්ම පෙන්නන්නම්. එතකොට ඒ ඩේටා ටික දැන් මේ වෙලාවේ මේ වීඩියෝ එක බලන ගමන් මේ ටික ඔයා නෝට් ඩවුන් කරගෙන යන්න ඕන. ඒ යන ගමන් මේ ඩේටාම එන්ටර් කරන්න. දැන් අපි බලමු මොනවද එන්න ඕන එම්ප්ලොයි ටේබල් එකට රෙකෝඩ්ස් එන්න ඕන රෙකෝඩ්ස් ටික මොනවද කියලා බලමු. Remember you have to enter those records exactly. හරියට මේ විදිහට මේ රෙකෝඩ්ස් ටික එන්ටර් කරන්න. මොකද හේතුව මෙතනින් එහා මේ queries කරද්දී, ඒ කියන්නේ විමසුම් දත්ත විමසුම් කරද්දී SQL වලට මම පාවිච්චි කරන්නේ මේ data ටිකනේ. එතකොට ඔබත් මේ කරන practical session එකක් මේ කරන්නේ මේ කරන ටික මේ විදිහටම ගෙදර කම්පියුටර් එකේ හදාගෙන යන්න ඕනේ. ඉතින් ඒකට යම් කාලයක් ගත වෙනවා. ඒ කාලය මේ අරගෙන මේ ටික සම්පූර්ණ කරගන්න SQL වලට සැලකිය යුතු ලකුණු ප්‍රමාණයක් ලැබෙනවා. ඒක lazy SQL part එක මේ වීඩියෝ සීරීස් එකෙන් ඔයාට අවශ්‍ය දේවල් ටික ඔක්කොම කවර් කරගන්න පුළුවන්. හරි? Now this is the final expected table. මේ තමයි අවසානයේ බලාපොරොත්තු වෙන සම්පූර්ණ වගුව වෙන්නේ. මේ data ටික ඔයා note down කරගෙන එතකොට දැන් මේ වෙනකොට මේ AND ගේ record එක සහ අතුලගේ record එක අපි enter කළා. එතනින් එහා තියෙන ටික මේ ටික සටහන් කරගෙන හරියටම මේ table එක සම්පූර්ණ කරන්න. You know this is the project table. Then I am going to insert a record into the project table. ඊළඟට මම කරන්න යන්නේ මේ project කියන වගුවට එක වාර්තාවක් ඇතුළත් කරන්න. Right, this is the one I am going to insert into project values P2. එතකොට project එකේ project number එක වෙන්නේ P2. ඊළඟට BOC තමයි project name එක. එතකොට project එක තියෙන location එක නේද තිබුණේ. ඒක වෙන්නේ ලොකේෂන් එක වෙන්නේ නිගම්බෝ. එතකොට මේ විදිහට ඔබට රෙකෝඩ් එකක් එන්ටර් කරන්න පුළුවන්. ඒ විදිහට සම්පූර්ණ කරන්න. This is the finally expected table. මේක තමයි අවසානයේ බලාපොරොත්තු වෙන වගුව. එතකොට මේ වගුව නිවැරදිව සටහන් කරගෙන එතකොට මේ රෙකෝඩ්ස් ටික ඔක්කොම මෙතන රෙකෝඩ්ස් 5ක් තියෙනවා. මේ උපලෑක යන පහම වාර්තා පහම ඇතුළත් කරන්න මේ විදිහට. Then we are moving to the next table. Right, එතකොට මේක තමයි ඒ table එකේ structure එක උනේ. It has 3 fields. ශේත්‍ර 3ක් තියෙනවා. එවනම් අපි බලමු ඒකෙත් expected table එක මොකක්ද මේ එතකොට ඒ වගුව ඔබ සම්පූර්ණ කරන්න තියෙනවා. Now these are the expected records for the project EMPPRJ EMP table. You have to build this table. මේ වගුව ඔයා නිර්මාණය කරන්න ඕන. මේ වාර්තා තමයි අපේ බලාපොරොත්තු වෙන්නේ. මේ ටික සටහන් කරගෙන හරියටම මේ රෙකෝඩ්ස් ටිකම දාන්න ඕන වෙනවා. හොඳයි මේ වාර්තා ටික මේ ආකාරයෙන්ම වගුවට අන්තර්ගත කරන්න ඕන. හරි ඊළඟට අපි බලමු මේ tables 3 මේ අපි කතා කරපු tables 3 තමයි අපි පාවිච්චි කරන්නේ ඊළඟ SQL සඳහා. අවසාන වශයෙන් බලන්න මේ employee table එකේ මෙන්න මේ records ටිකද තියෙන්නේ. ඊළඟට these are the projects මේ ටික තමයි ව්‍යාපෘති ටික. ඊළඟට project employee table එකේ මෙන්න මේ records ටික තියෙනවා. මේ එහෙනම් මේ වගු තුන නිර්මාණය කරන්න අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳලා බලමු කොහොමද data manipulation දත්ත සමග කොහොමද අපි කටයුතු කරන්න කියන එක. එhmenan තව වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.